ලා ඉලාහා ඉල්ලල්ලාහ්. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها بث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. සකල විශ්වයම මවා පෝෂණය කරන අපරිමිත දයාන්විත අසම සම සානුකම්පිත ඒකීය දෙවිඳුන් වන අල්ලාහ්ට යුගයේ අඳුරෙහි ජීවත් වෙමින් සිටි ජනතාවට හිරුමෙන් ආලෝකය ලබා දී අන්ධකාරයෙන් මුදවා ආලෝකය කරා මඟ පෙන්වූ සත්‍යයේ ආත්මයාණන් සාමයේ කුමාරයාණන් දේවදූත පැලැන්තියේ අවසන් පුරුක වන දේවදූත මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ටත් එතුමාණන්ව අනුගමනය කරන්නා වූ සියලු මුස්ලිම්වරුන්ටත් මුഅ්මින්වරුන්ටත් අල්ලාහ්ගේ ශාන්තිය හා සමාදානය උදා වේවා. කොහේ සිටියත් කොතැනක සිටියත් කුමන ආකාරයක සිටියත් අල්ලාහ් දෙවිඳානෝ කුමන ක්‍රියාවන් වල නියැලෙන මෙන් අන කළේද එම ක්‍රියාවන් වල නියැලෙන ලෙසත්, කුමන ක්‍රියාවන්ගෙන් වැළකී වෙන් වී කටයුතු කරන මෙන් අන කළේද එම ක්‍රියාවන්ගෙන් වැළකී වෙන් වී කටයුතු කරන මෙන් ප්‍රථමයෙන් මාහටත් ඉන් අනතුරුව ඔබටත් අනුශාසනා කරමි. සහෝදරවරුනි, මේ ලෝකයේ මේ විශ්වයේ නිර්මාණකරු ඒකීය දෙවිඳුන් වන අල්ලාහ් බවට මුස්ලිම්වරුන් සියලු දෙනාගේම පරම විශ්වාසයයි. මේ විශ්වය, මේ ලෝකය, මේ ස්වභාව ධර්මය, මේ මිනිසුන්, මේ සෑම කෙනෙක්වම නිර්මාණය කරපු අල්ලාහ් දෙවිඳානෝ මේ සෑම මැවීමකටම යම් අරමුණක් ලබා දීලා තියෙනවා. උදාහරණයක් හැටියට අපේ අතේ තියෙන ෆෝන් එක, මේ පල්ලියේ වැඩ කරන ෆෑන් එක, ලයිට් එක, මේ සූර්යයා, චන්ද්‍රයා, මේ වැස්ස, මේ පොළව, මේ ගස්වැල්, මේ සෑම දෙයක්ම නිර්මාණය කරලා තියෙන්නේ එක්තරා අරමුණක් වෙනුවෙන්. සෑම දෙයකටම අරමුණක් තියෙනවා. ඒ පොඩි දෙයක් වුණත් ලොකු දෙයක් වුණත් සෑම දෙයකටම අරමුණක් එක්ක තමයි අල්ලාහ් දෙවිඳානෝ මේ ලෝකේ මේ හැම දෙයක්ම නිර්මාණය කරලා තියෙන්නේ. එහෙනම් මනුස්සයින් හැටියට ජීවත් වන මගේත් ඔබෙත් අරමුණ මොකද්ද? මේ පිළිබඳ උතුම් කුරානයේ සඳහන් කරනවා අල්ලාහ් දෙවිඳානෝ, වමා ඛලක්තුල් ජින්න වල් ඉන්ස ඉල්ලා ලියഅබුදූන්. මම මනුෂ්‍ය වර්ගයාව සහ ජින් වර්ගයාව මැව්වේ නිර්මාණය කළේ මාව නමදින්න. එතකොට මනුස්සයින් හැටියට ජීවත් වන මම ඔබ. කොහොමද දැනගන්නේ මේ විශ්වයේ පරම ශක්තිය, ඒකීය ශක්තිය අල්ලාහ්, අල්ලාහ්ට නමදින්න ඕනේ. මේ මඟ පෙන්වීම කවුද අපිට ලබා දෙන්නේ? කිසිම කෙනෙකුට ඥානය පහළ වෙන්නේ නෑ. එහෙනම් කොහොමද මනුස්සයා මේක තේරුම් ගන්නේ අල්ලාහ්ව නමදින්න ඕනේ කියලා? මෙන්න මේ නිසා තමයි අල්ලාහ් දෙවිඳානෝ මොනවද කරන්නේ? මිනිසුන් අතුරින් ශ්‍රේෂ්ඨ පුද්ගලයින්ව තෝරගන්නවා. මේගොල්ලන්ව ධර්ම දූතයින්, එහෙමත් නැත්නම් වක්තෘවරුන් හැටියට, එහෙමත් නැත්නම් දිවැසිවරුන් හැටියට නම් කරනු ලබනවා. මේ මිනිසුන්ව තෝරා අරගෙන මේගොල්ලන්ව මිනිසුන්ගේ ළඟට යවලා කියනවා කොහොමද? ඒකීය දෙවිඳුන් වන අල්ලාහ්ටම නමදින්න, ඔහුට ආදේශ තබන්න එපා. මරණින් මතු දිවියක් තියෙනවා, නැවත නැගිට්ටවනවා, ස්වර්ගය තියෙනවා, විනිශ්චයක් තියෙනවා, නිරය තියෙනවා. මේ හැම දෙයක්ම මිනිස්සුන්ට කවුද කියන්නේ? දිවසිවරුන්. එහෙම නැත්නම් වක්තෘවරුන් මිනිස්සු ළඟට ඇවිල්ලා කියනවා. දැන් මේගොල්ලෝ දිවසිවරුන් වක්තෘවරුන් කියන එක මිනිස්සු පිළිගන්න ඕනේ. එහෙනම් මිනිස්සු කොහොමද මේගොල්ලන්ව පිළිගන්නේ? දැන් මං ඕගොල්ලන්ට කියනවා, මම ඕගොල්ලන්ගේ ගමට ඇවිල්ලා ඉන්නවා, මේ ලෝකේ ශ්‍රේෂ්ඨතම හොඳම මැජික් කාරයා ඉන්ද්‍රජාලිකයා මම කියලා. මම ඒකට මොනවද කියන්නේ? ඕගොල්ලෝ මාව විශ්වාස කරන්න ඕනේ. කියනවා අනාවැකියක්. අද රෑට මේ පල්ලියේ ඉස්සරහා ත්‍රීවිල් එකකුයි වෑන් එකකුයි හැප්පෙනවා කියලා. මම කියපු විදිහට කියපු වෙලාවට ඒ ඇක්සිඩන්ට් එක සිද්ධ වුණොත් මෙතන ඉන්න සමහර පොඩි ළමයි විශ්වාස කරන්න පටන් ගන්නවා මෙයා කියපු විදිහට ඒක වුණානේ කියලා. නමුත් බුද්ධිය ඇති උදවිය Tamanගේ බුද්ධියට විමසුමක් දාලා කල්පනා කරනවා මේ මනුස්සයව විශ්වාස කරවන්න අපි මෙයාව පිළිගන්න ඕන හින්දා මොකක් හරි ප්ලෑන් එකක් දාලා තමයි මේක කරලා තියෙන්නේ. අපි විශ්වාස කරන්නේ නෑ. ඊට පස්සේ මම නැවතත් අනාවැකියක් පුරෝකථනයක් කරනවා කොහොමද? මේ ගමේ මේ දවසට මේ වෙලාවට භූමිකම්පාවක් ඇති වෙනවා කියලා. හරියටම මම කියපු විදිහටම කියපු දවසේ කියපු වෙලාවේ භූමිකම්පාවක් ඇති වුණාට පස්සේ සමහර මිනිස්සු කල්පනා කරන්න පටන් ගන්නවා කොහොමද? මේ මනුස්සයාට බෑනේ භූමිකම්පාවක් ඇති කරන්න. සාමාන්‍ය මනුස්සයෙක්. මේ ගමේ මෙයා කියපු විදිහටම භූමිකම්පාවක් සිද්ධ වුණා. කිනම් හෝ අදිසි බලවේගයක පිහිටක් මොහුට තිබෙනවා කියන පොඩි විශ්වාස මිනිසුන්ට මදි. මම හොඳ මැජික් කාරයෙක් කියන එක ඔප්පු කරලා පෙන්නපු මේ සාක්ෂි සාධක මදි. ඒ නිසා කියනවා එක්කෙනෙක් දිහා බලලා, සහෝදරයා, ඔබේ දරුවා අවුරුදු 7 වෙනකොට මරණයට පත් වෙනවා කියලා. දැන් මේ පුද්ගලයා කල්පනා කරන්න පටන් ගන්නවා. මේ මනුස්සයා කියපු පළවෙනි අනාවැකියත් සාර්ථක වුණා. දෙවැනි අනාවැකියත් සාර්ථකයි. තුන්වැනි අනාවැකිය මොකද්ද? මගේ දරුවා ගැන කියලා තියෙන අවුරුදු 7 වෙනකොට මරණයට පත් වෙනවා කියලා. දැන් ළමයාට අවුරුදු 5 6 7 ලං වෙනකොට උණක් ගැනුණත් හෙම්බිරිස්සාවක් හැදුනත් මොනවද වෙන්නේ? තාත්තට බයයි. මං කියපු විදිහටම වෙයිදෝ කියලා. හරිය ළමයා මරණයට පත් වෙනවා. මීට පස්සේ ඒ පුද්ගලයා මගේ වචන ප්‍රතික්ෂේප කරයිද? කිසිම අවස්ථාවක ප්‍රතික්ෂේප කරන්නේ නෑ. මේ ගමේ මිනිස්සු හැමෝම දන්නා මං කියපු දේවල් 100%ක්ම විශ්වාසයි. හැම දෙයක්ම 100%ක්ම සිද්ධ වුණා. එහෙනම් මොහු කියන හැම දෙයක්ම අපි විශ්වාස කරන්න ඕන කියන පොදු සම්මතයකට එළඹෙනවා. මෙන්න මේ විදිහට තමයි මිනිස්සුන්ට මම පෙන්නුවා මේ ලෝකයේ හොඳම මැජික් කාරයා මම කියන එක. අන්න ඒ විදිහට මේ ලෝකයට මේ මිනිස්සුන්ට අල්ලාහ් දෙවිඳානෝ මඟ පෙන්වන්න නොයෙකුත් ධර්ම දූතයින් වක්තෘවරුන් යවනවා. Adam, Noah, Abraham, Moses, Joseph, Jacob මෙන්න මේ විදිහට හැම දේව දූතයෙක්ම ධර්ම දූතයෙක්ම අල්ලාහ් දෙවිඳානෝ මිනිස්සුන් ළඟට යවලා මොනවද කිව්වේ? අල්ලාහ්ගේ පෝෂණය කරන කෙනෙක් ඉන්නවා. ඔහුට විතරයි නමදින්න ඕනේ. ඔහුට ආදේශ තබන්න එපා. මරණින් මතු දිවියක් තියෙනවා. Taman හිතන පළියට මේ ලෝකේ ජීවත් වෙන්න බෑ. මිනිස්සුන්ට ජීවත් වෙන්න යහපත් මඟ පෙන්වීම් ලබා දෙනවා. එතකොට මේගොල්ලන්ට සිද්ධ වෙනවා මොකද්ද?. මෙහෙම කෙනෙක් ඉන්නවා නම්, සුපර් පවර් එකක් ඉන්නවා නම්, හරි, එහෙනම් ඕගොල්ලෝ අපිට ඒක ඔප්පු කරලා පෙන්වන්න ඕනේ. දැන් දේවදූත මෝසස්, එහෙම නැත්නම් වක්තෘ මෝසස්ගේ ඉතිහාසය අරන් බලන්න. පාරාවෝ ෆිරාවුන් ළඟට ගියා. ෆිරාවුන්ට මොනවද පෙන්නුවේ? ප්‍රාතිහාර්යයන් කරලා පෙන්නුවා, නොයෙකුත් ප්‍රාතිහාර්යයන්. තමන්ගේ අතේ තියෙන හැරමිටිය පල්ලෙහාට දාපුවාම සර්පයෙක් හැටියට පත් වෙනවා. අල්ලපු ගමන් නැවත යථා තත්ත්වයට පත් වෙනවා. මෙන්න මේ විදිහට පාරාවෝ රජතුමාට අල්ලාහ්ගේ පැවැත්ම ස්ථිර කරන්නත්, මේ විශ්වය මවා පෝෂණය කරන කෙනෙක් ඉන්නවා කියන එක ස්ථිර කරන්නත් නොයෙකුත් ප්‍රාතිහාර්යයන් මගින් ඔහුව යහමඟට ගන්න උත්සාහ කළා. ඇයි? ඒ තරමටම දූෂිත පාලනයක් මේ සමාජය තුළ අරගෙන ගියේ මේ පාරාවෝ රජතුමා. මේ කරන හැම පවකටම මරණින් මතු දිනයේදී වග කියන්න ඕනේ. මේකෙන් වළකින්න විනිශ්චය දිනයක් තියෙනවා කියන එක ඔප්පු කරන්න දේවදූත මෝසස්, එහෙම නැත්නම් වක්තුරුවරයාණන් වන මෝසස් තුමා මේ වගේ ප්‍රාතිහාර්යයන් කරලා පෙන්නුවා. සාලිහ් අලයිහිස්සලාම් අරන් බලන්න. මිනිස්සු පිළිගන්නවද? නෑ. මිනිස්සුන්ගෙන් අහනවා, ඕගොල්ලෝ මාව පිළිගන්න ඕනේ නම් මම මොනවද කරලා පෙන්වන්න ඕනේ? මිනිස්සු කියනවා මොකද්ද? එක්තරා කන්දක් පෙන්නලා මේ කන්ද පලාගෙන ඔටු දෙනක් එන්න ඕනේ. නිකම්ම නිකන් ඔටු දෙනක් නෙමෙයි, ගැබ්බර වූ ඔටු දෙනක්. මේ කන්ද පලාගෙන එන්න ඕනේ. ඒ එන ඔටු දෙන දරුවෙකු, එහෙම නැත්නම් පැටවකු ප්‍රසූත කරන්න ඕනේ. සාලිහ් අලයිහිස්සලාම් අහනවා වක්තුරුවරයාණන්, මම මේක කරලා පෙන්නුවොත් ඕගොල්ලෝ මාව පිළිගන්නවද? අල්ලාහ්ගේ අනුමැතියෙන් අල්ලාහ්ගෙන් ප්‍රාර්ථනා කරලා දේවදූත වක්තෘ සාලිහ් අලයිහිස්සලාම් ඔවුන් ඉල්ලපු දේ කරලා පෙන්නුවා. කන්ද පලාගෙන ඔටු දෙනෙක් එළියට එනවා. ඒ ඔටු දෙන පැටවකු ප්‍රසූත කරනවා. මේක තමන්ගේ සියැසින් දැකපු සමහර පුද්ගලයින් මොනවද කරන්නේ? මේක සාමාන්‍ය මිනිස්සෙකුට කරන්න බෑ. මෙයා කියන දේවල් ඇත්ත වෙන්න ඕනේ. අපි මෙයාව පිළිගන්නවා. තමත් සමහරුන් තමන්ගේ ඇස් ඉදිරිපිට ඇත්ත දැක දැක අපි මොකටද මෙයාව පිළිගන්න ඕනේ කියලා ඔහුව ප්‍රතික්ෂේප කරා. තවත් උදාහරණයක් තමයි ජේසුතුමා. අල්ලාහ් දෙවිඳාන උතුම් කුරානයේ නොයෙකුත් ස්ථානයේ ජේසුතුමා ගැන සඳහන් කරනවා. ජේසුතුමා කරපු ප්‍රාතිහාර්යයන් ගැන සඳහන් කරනවා. ඉස්ලාමීය විශ්වාසයට අනුකූලව ජේසුතුමාණන්ව අපි ධර්ම දූතයෙක් හැටියට පිළිගන්නවා. අල්ලාහ් දෙවිඳානෝ අල්ලාහ් දෙවිඳුන්ගේ අනුමැතියෙන් ජේසුතුමා මොනවද කරන්නේ? උතුම් කුරානයේ සඳහන් වෙනවා මරණයට පත් වුණු පුද්ගලයින්ට නැවත පණ දීලා නැගිට්ටවනවා. කුෂ්ඨ රෝගීන්, ලාදුරු රෝගීන් මේගොල්ලන්ව සුව කරනවා. උපතින්ම අන්ධ පුද්ගලයින්ව සුව කරනවා අල්ලාහ්ගේ අනුමැතියෙන්. මෙන්න මේ නිසා තමයි මිනිස්සු ඒගොල්ලන්ගේ එකල ජීවත් වුණු පුද්ගලයින් ඔවුන් වක්තෘවරුන් හැටියටත් අල්ලාහ්ගේ පැවැත්මත් පිළිගන්නේ. මෙන්න මේ විදිහට මේ දේවදූත එහෙම නැත්නම් ධර්මදූත පැලැන්තියේ අවසාන පුරුක හැටියට තමයි දේවදූත මුහම්මද් තුමාණන් එහෙම නැත්නම් වක්තෘවරයාණන් වන මුහම්මද් තුමාණන් පැමිණෙන්නේ. අල්ලාහ් දෙවිඳානෝ මොහුටත් ප්‍රාතිහාර්යයන් ලබා දුන්නා. කොහොමද? ඒ කාලේ ජීවත් වුණු ඒ ඒ ධර්මදූතයන්ට ගැලපෙන ප්‍රාතිහාර්යයන් ලබා දුන්නා වගේම දේවදූත මුහම්මද් තුමාණන්ට ලබා දෙන ප්‍රාතිහාර්ය පෙළහැර පෑම් තමයි ඔහුගේ කතාව, වචනය. උතුම් කුරානයේ සඳහන් වෙනවා වමා යන්තිකු අනිල් හවා ඉන් හුව ඉල්ලා වහ්යුන් යූහා. දේවදූත මුහම්මද් තුමාණන් තමන් හිතන දේවල් කතා කරන්නේ නෑ. ඔහු කතා කරොත් කතා කරන්නේ දේව පණිවිඩ කියලා උතුම් කුරානයේ සඳහන් වෙනවා. දවසක් නබිතුමා තමන්ගේ යාළුවොත් එක්ක කවුද? අබු බකර් සිද්දීක්, උමර් බින් ඛත්තාබ්, උස්මාන් රලියල්ලාහු අන්හු. මෙන්න මේ හතර දෙනාම උහද් කන්දට නගිනවා. මදීනා නුවර පිහිටා තිබෙන සාමාන්‍යයෙන් කිලෝමීටර් 6කට එහා ව්‍යාප්ත වුණු කන්දක් තමයි උහද් කන්ද කියලා කියන්නේ. මේ කන්දට නගිනකොට මේ කන්ද එක පාරටම චලනය වෙන්න පටන් ගන්නවා. නබිතුමා කියනවා උස්බුත් යා උහද්, හෙල්ලෙන්න එපා, don't shake, හෙල්ලෙන්න එපා,. චලනය වෙන්න එපා. මഅක නබී, ඔයාගේ පිටේ නැගලා ඉන්නේ කවුද? දේව දූතයෙක්, ධර්ම දූතයෙක්. වස්සිද්දීක්, සත්‍යවන්තයෙක්. කවුද? අබු බක්ර් සිද්දීක් රලියල්ලාහු අන්හු. වෂහීදාන්, කවුද? උමර් සහ උස්මාන් රලියල්ලාහු අන්හුමා. මේගොල්ලන්ට මේ වචනේ කියපු ගමන් පැහැදිලි වුණා කිනම් හෝ පුද්ගලයන්ගේ දෑතින් අපි ඝාතනයට ලක් වෙනවා කියලා. ෂහීද් කියන එකේ තේරුම ඒක තමයි. කිනම් හෝ පුද්ගලයන්ගේ දෑතින් නිකරුණේ අසාධාරණ ලෙස ඝාතනයට ලක්වන කට්ටිය. දැන් මම මෙතන ඉන්න හැමෝම මැරෙනවා කියලා කියන්න පුළුවන්. නමුත් එක්කෙනෙක් ෂහීද් වෙනවා කියලා කියන්න පුළුවන්ද? එක්කෙනෙක් ඇක්සිඩන්ට් වෙලා මැරෙනවා කියලා කියන්න පුළුවන්ද? මෙන්න මෙයා දිවි නසා ගන්නවා කියලා කියන්න පුළුවන්ද? මෙයාට හාර්ට් ඇටැක් එක හැදෙනවා කියලා මෙහෙම තමයි මෙයා මැරෙන්නේ කියලා මට කියන්න පුළුවන්ද? මට කියන්න බෑ. හැබැයි මැරෙනවා කියලා කියන්න පුළුවන්. හැබැයි කොහොමද මැරෙන්නේ කියලා කියන්න නම් යම් පණිවිඩයක් ඔහුට පහළ වෙන්න ඕන. නබිතුමා කියනවා අබු බක්කර් සිද්දීක් තුමාණන්ට. ඔහු සිද්දීක් කෙනෙක් කියලා තමයි කියන්නේ. ඉතිහාසයේ අරන් බලන්න ඔහු සාමාන්‍ය විදියට උණ ගැනිලා මරණයට පත් වෙනවා. උමර් රලියල්ලාහු අන්හු තුමා, ඒ වගේම උස්මාන් රලියල්ලාහු අන්හු තුමා මේ දෙදෙනාගේ ඉතිහාසය අරන් බලපුවාම කොහොමද ෂහීද්වරු තමන්ගේ ජීවිතේ පූජා කරනවා. හයි සෙකියුරිටි සෝන්, නබිතුමාගේ බිරින්දෑවරුන් ජීවත් වන ස්ථානය මදීනා නුවර කිසිම කෙනෙකුට ලේසියෙන් ඇතුල් වෙන්න බෑ. අධි ආරක්ෂිත කලාපය. මෙන්න මේ කලාපයට ඇතුල් වෙලා උමර් තුමානන් සලාතේ මෙහෙවගෙන ඉන්නකොට අබු ලුඅලු අල් මජූසි කියන පුද්ගලයා ඔහුව ඝාතනය කරනවා. ඉස්ලාම් ආගමේ දෙවන ඛලීෆාවරයා, ජනාධිපතිතුමා. තුන්වෙනි පුද්ගලයා උස්මාන් රලියල්ලාහු නබිතුමා කිව්වා දෙන්නෙක් ගැන කිව්වා ෂහීදාන්, මේ දෙදෙනා අනිවාර්යයෙන්ම ඝාතනයට ලක් වෙනවා කියලා. උස්මාන් තුමා තමන්ගේ ගේ වට කරලා ඔහුව ඝාතනය කරනවා. ඊළඟ ජනාධිපතිතුමා. නබිතුමාගේ වචනේ දිහා බලන්න. ඒගොල්ලෝ ජීවතුන් අතර ඉන්න කාලෙම දැනගත්තා නබිතුමා කියලා ඉවරයි. අපි මරණයට පත් වෙන්නේ කිනම් හෝ පුද්ගලයෙක්ගේ දෑතින් කියලා. නබිතුමාගේ සෑම වචනයක්ම අල්ලාහ් දෙවිඳානෝ මිනිස්සුන් ඉදිරියේ කියලා පෙන්නුවා. පෙන්නුවා ඒ ප්‍රාතිහාර්යය මොකද්ද? මොහු කතා කරොත් කතා කරන්නේ සත්‍ය, දේව පණිවිඩ, මේකට පටහැනිව කිසිම දෙයක් වෙන්නේ නෑ කියලා. දවසක් අපි දන්නවා සියලු දෙනාම නබිතුමා මිඅරාජ් කියන ගමන ගියා. ඉස්රා කියලා ගමන යනවා. ඊට පස්සේ මිඅරාජ් ගමන යනවා. දැන් මේ සිදුවීම සිද්ධ වුණාට පස්සේ නබිතුමා කියනවා ඇවිල්ලා මේ තමන්ගේ කුරේෂිවරුන්ට තමන් මේ වගේ ගමනක් ගියා කියලා. දැන් මේ සිදුවීමේදී නබිතුමා කොහොමද කියලා කිව්වොත් නබිතුමා ප්‍රකාශ කරනවා මක්කම නබිතුමා නිදාගෙන ඉන්නවා. නිකන් රහසින් වගේ කොඳුරන සද්දයක් ඇහෙනවා. දෙන්නෙක් කතා කරනවා. කවුද? අරයද? ඔව්. අර දෙන්නගේ අතරතුර නිදාගෙන ඉන්නේ දෙන්නගේ අතරේ අන්න එයා තමයි. කවුද? සුරදූතයින් මලායිකවරුන් කතා කරනවා. එතකොට නබිතුමාව එක්කගෙන ඇවිල්ලා නබිතුමාගේ පපුව පළලා හදවත එළියට අරන් මාගේ හදවත තිබුණු තැන තියලා මහනවා. අනස් රලියල්ලාහු අන්හු තුමාණන් කියනවා ඒ මැහුම් පවා මම දැකලා තියෙනවා කියලා. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න, අවුරුදු 1400කට කලින් මිනිසුන්ට කිව්වනම් මගේ හදවත එළියට අරන් ඒක සම්සම් එකෙන් හෝදලා නැවත මැහුවා කියලා කිව්වොත් මිනිස්සු විශ්වාස කරනවද? මුස්ලිම්වරු විශ්වාස කරා. ඒ තරමටම නබිතුමාගේ ඒ වචනය පිළිබඳ ඒ අවංකත්වයේ තිබුණ ඒගොල්ලන්ට නබිතුමා කිසිම අවස්ථාවක බොරුවක් කතා කරන්නේ නෑ. නමුත් වර්තමානයේ ජීවත් වන අපිට ඒක මහ ලොකු දෙයක් නෙමෙයි. අද හදවත එළියට අරන් මේක ඔපරේෂන් එකක් කරලා ආයේ නැවත ඇතුලේ තියෙන මහනවා කියන්නේ සාමාන්‍ය දෙයක් මේක. එතකොට ඒ කාලේ ජීවත් වුණ මිනිස්සු විශ්වාස කරා. මේ වගේ දෙයක් අනාගතයේ සිදු වෙයිදෝ කියලා දැනෙන්න නබිතුමාට අල්ලාහ් දෙවිඳානෝ මේ වගේ වැඩක් කරේ. දැන් මොනවද කරන්නේ? දැන් නබිතුමාව එක්කගෙන යන්න ඕනේ මිඅරාජ් ගමන. දැන් බුරාක් කියන වාහනේ ගෙනාවට පස්සේ මේ සතා අශ්වයාට වඩා පොඩි, ඒ වගේම බූරුවෙකුට වඩා ලොකුයි. නබිතුමා පැහැදිලි කරනවා මේ බුරාක් කියන වාහනේ නබිතුමාට ඉඳ ගන්න දෙන්නේ නෑ. එහෙට දුවනවා මෙහෙට දුවනවා. සුරදූත ගේබ්‍රියල් ජිබ්‍රීල් අලයිහිස්සලාම් කියනවා බුරාක් වාහනේ දිහා බලලා. ඔයාගේ පිටේ නගින මිනිසුන්ගෙන් ශ්‍රේෂ්ඨතම පුද්ගලයා මෙයා තමයි කියලා කියපු ගමන්ම ඒ සතාට දාඩිය දාන්න පටන් ගත්ත කියලා නබිතුමාණන් කියනවා. ඊට පස්සේ ඔය ගමන යනවා. නබිතුමා කොහෙද යන්නේ? පලස්තීනයට යනවා. නබිතුමා පලස්තීනයට ගිහිල්ලා මෙරාජ් ගමන ගිහිල්ලා හත්වෙනි අහසත් තරණය කරලා ගිහිල්ලා ආවට පස්සේ මක්කම නුවර ඉන්නවා. දැන් නබිතුමා කියනවා නබිතුමාගේ පවුලේ ඥාති කාන්තාවකට මොකද්ද මෙහෙම ගමනක් ගියා කියලා. ඊට පස්සේ අහනවා මුහම්මද් ඔයා මේක කියන්න දෙයන්නේ සමාජයට. කියන්න එපා මුහම්මද්. ඔයා විශ්වාස කරන්නේ නැති වෙයි කියලා. කවුද කියන්නේ? නබිතුමාගේ ඥාති කාන්තාවක්. නබිතුමාව දේවදූතයෙක් හැටියට පිළිගත්තු ඒ කාන්තාව කියනවා මුහම්මද් ඕක කියන්න එපා මිනිස්සු ඔයා පිළිගන්නේ නැති වෙයි කියලා. දවසින් කොහොමද එච්චර දුරක් ගිහිල්ලා එන්න පුළුවන්? මට කියන්න වෙනවා මේක දේව පණිවිඩ නෙවෙයිද කියලා අහනවා. නබිතුමා එනවා. කුරේෂිවරුන්ව අඬ ගහනවා. අඬ ගහලා කියනවා මෙහෙමයි මම පලස්තීනයට ගිහිල්ලා ආවා කියලා. නබිතුමා කියනවා මම මේ කතාව කියනකොට මේ සිදුවීම කියනකොට හිජිර් ඉස්මායිල් එකේ මාව දාලා කුරේෂිවරු තෙරපන්න පටන් ගන්නවා. දවසින් කොහොමද එච්චර දුරක් ගිහිල්ලා එන්නේ කියලා. ඒ වෙලාවේ නබිතුමාගෙන් අහනවා මුහම්මද් ඔයා එච්චර දුරක් ගියා නම් ඒ මස්ජිදුල් අක්සාගේ ස්වරූපය පොඩ්ඩක් කියන්නකෝ කියලා. නබිතුමාගෙන් ඔය ප්‍රශ්නේ අහනකොට නබිතුමා කියනවා ඒ වෙලාවේ ඇත්තටම දන්නේ නෑ. කොහොමද කියලා කිව්වොත් දැන් මං මේ ගමේ ඇවිල්ලා දේශනයක් කරලා යනවා. මගේ නෝනා අහනවා ඔයා ඇත්තටම මේ පල්ලියට ගියා නම් කියන්නකෝ දොරවල් ජනෙල් කීයක්ද තියෙන්නේ ස්වරූපය කොහොමද කියලා මට කියන්න පුළුවන්ද? මට කියන්න බෑ. ඒ විදිහටම කුරේෂ්වර් නබිතුමාගෙන් අහනවා මුහම්මද් ඔයා පලස්තීනයට ගියා නම් ඒකේ ස්වරූපය කියන්න කියලා කියනකොට නබිතුමා කියනවා මාව දාලා හිජිර් ඉස්මායිල් එකේ තෙරපනකොට මට අල්ලාහ් සුබ්හානහු වතාලා මස්ජිදුල් අක්සා එක මගේ දෑස් ඉදිරිපිට ගෙනල්ලා පෙන්නලා කරකවනවා මුහම්මද් මේගොල්ලන්ට පැහැදිලිව කියන්න ඒකේ ස්වරූපය කොහොමද කියලා. කොහොම තියෙන්නේ නැද්ද? නබිතුමා කියනවා ඒ දිහා බලාගෙන ස්වරූපය කියනවා. කියනකොට එහෙට ගිහිල්ලා තියෙන කට්ටිය කලින් ගියපු කට්ටිය කියනවා මුහම්මද් ගිහිල්ලා තමයි තියෙන්නේ. එයා කියන දේ ඇත්ත කියලා. එතනින් නබිතුමා නැවැත්තුවේ නෑ. නබිතුමා මේ ගමන යනකොට දකිනවා කොහොමද? තවලන් කණ්ඩායමක් එනවා. නබිතුමා කියනවා සහෝදරවරුනි කුරේෂිවරුනි මෙන්න මෙදාට හිරු නගිනවත් එක්කම තවලන් කණ්ඩායමක් සිරියාවෙන් පැමිණෙනවා. මේ කණ්ඩායමේ පළවෙනියෙන් පැමිණෙන ඔටුවාගේ පාට මේ පාට කියලා කියනවා. නබිතුමාව කොහොම හරි බොරු කරන්න ඕනේනේ මිනිස්සු. නබිතුමාව ප්‍රතික්ෂේප කරන කට්ටිය මක්කම දොරටුව අසල ගිහිල්ලා ඉන්නවා. මුහම්මද් කියපු දවසටම මේ තවලන් කණ්ඩායම එනවද? මේ කියපු ඔටුවා එනවද කියන එක බලන්න මිනිස්සු ගිහිල්ලා හිටියා. කියපු විදිහටම ඒක සත්‍ය වුණා. ඇයි? මේ ප්‍රාතිහාර්යයන් කරලා පෙන්වන්න මිනිස්සු ඒගොල්ලන් පිළිගන්න ඕනේ. නබිතුමා කියනවා නම් මරණින් මතු දිනයක් තියෙනවා කියලා, නැවත නැගිටවනවා කියලා කියනවා නම් අනිත් දේවලුත් ඇත්ත විදිහට සිද්ධ වෙන්න ඕනේ. අන්න ඒ නිසා තමයි මේ ප්‍රාතිහාර්යයන් මාර්ගයෙන් මේ ධර්ම දූතයින්ව අල්ලාහ් දෙවිඳානෝ සත්‍යවන්තයින් හැටියට පත් කරන්නේ. ඔබ සියලු දෙනාම දන්නවා ඉස්ලාමී ඉතිහාසයේ සිදු වුණු ප්‍රධානතම යුද්ධයක් තමයි මුഅ්තා කියන යුද්ධය. මේ යුද්ධය ඉස්ලාමී ඉතිහාසයේ එක්තරා හැරවුම් ලක්ෂ්‍යයක් කියලා කියන්න පුළුවන්. ඇයි? බද්ර් යුද්ධය වෙන්න පුළුවන්, උහද් යුද්ධය වෙන්න පුළුවන්. මේ හැම යුද්ධයක්ම අරාබිවරුන් එක්ක සිද්ධ වෙන්නේ. කිසිම අවස්ථාවක නබිතුමා ඉස්ලාම ආගම ව්‍යාප්ත කරන්න යුද්ධ කරේ නෑ. සෑම අවස්ථාවකම නබිතුමා අසාධාරණයට එරෙහිව තමයි නැගී හිටියේ. දැන් මේ මුഅ්තා කියන යුද්ධයත් සිද්ධ වෙන්නේ මොකද්ද? හේතුව නබිතුමාගේ රාජදූතයාව ඝාතනය කරන එක. අද වර්තමානයේ පවා අද මුළු ලෝකයේම පවතින නීතියක් තමයි රාජදූතයින්ව ඝාතනය කරන්න බෑ. දැන් සෞදි අරාබියේ රාජදූතයා ඇම්බැසඩර්ව ලංකාවේ කවුරු හරි ඝාතනය කරා නම් සෞදියටත් ලංකාවටත් යුදමය වාතාවරණයක් ඇති වෙන්න පුළුවන්. ඒ තරමටම එකල ඉඳන් අද දක්වා පවතින නීතියක් තමයි ඕක. නබිතුමා රජ කෙනෙකුට ලිපියක් යවනවා, ඒ රාජදූතයාව ඝාතනය කරනවා ගියපු තැන.. මේ අසාධාරණයට සාධාරණය ඉල්ලන නබිතුමා කණ්ඩායමක් යවනවා. සාධාරණය ඉල්ලන්න ඇයි ඝාතනය කරේ කියලා. කවුද මේ කණ්ඩායමේ ඉන්නේ? නබිතුමා කිසිම දවසක නැතුව වගේ මොනවද කරන්නේ? අබ්දුල්ලා බින් රවාහා, ජාෆර් බින් අබී තාලිබ්, සෙයිද් බින් හාරිසා රලියල්ලාහු අන්හු මේගොල්ලන්ව සෙන්පතිවරුන් හැටියට පත් කරන. නබිතුමා මේ යුද්ධයට සහභාගී වෙන්නේ නෑ. මදීනා නුවර ඉඳන් කිලෝමීටර් 1000කට එහැයින් තමයි මේ යුද්ධය සිද්ධ වෙන්නේ. මදීනා නුවර ඉඳන් මේගොල්ලෝ ගියා. හැබැයි කිලෝමීටර් 1000කට එහැයින් සිද්ධ වෙන දේ නබිතුමා දැනගන්න සාමාන්‍යයෙන්ම දවස් 3ක් හෝ 4ක් ගත වෙනවා. ඇයි? අශ්වයාගේ පිටේ යම් පුද්ගලයෙක් නැගලා එනවා නම් නොකා නොබී නවතින්නේ නැතුව දවස් 3ක් 4ක් එන්න ඕනේ. එතකොට තමයි මුഅ්තා කියන ප්‍රදේශයේ මොනවද සිද්ධ වුණේ කියන එක නබිතුමාට සැල කරන්න පුළුවන්. නමුත් මෙතනදී නබිතුමාගේ ප්‍රාතිහාර්ය අල්ලාහ් දෙවිඳානෝ මනුෂ්‍ය සමාජයට ඉදිරිපත් කරනවා. කොහොමද? මුഅ්තා කියන ප්‍රදේශයට මේගොල්ලෝ යනවා. ගියාට පස්සේ නබිතුමා තමන්ගේ දෛනික ජීවිතයේ වැඩ කටයුතු මදීනා නුවර කරගෙන ඉන්නකොට අන්න සුරදූත ගේබ්‍රියල් දේව වට ගහනවා. ලයිව් ටෙලිකාස්ට් එකක්. WhatsApp, Viber, Skype මේ චන්ද්‍රිකා කිසිම දෙයක් නෑ අද කාලේ වගේ අවුරුදු 1400කට කලින්. පැහැදිලිවම සජීවී විකාශනයක් කරනවා. නබිතුමා කිව්වා අපි යවපු ඒ කණ්ඩායම මුഅ්තා කියන ප්‍රදේශයේ ඉන්නේ යුද්ධ පටන් ගත්තා. කවුද? ජාෆර් බින් අබී තාලිබ්. එයා සෙන්පතියා හැටියට කටයුතු කරනවා. ටික වෙලාවකින් කියනවා ඔහු ඝාතනයට ලක් වුණා කියලා. කවුද ජාෆර් බින් අබී තාලිබ්? ඉස්ලාමීය ඉතිහාසයේ ශ්‍රේෂ්ඨ කථිකයෙක්. ඉතියෝපියාවේ නජ්ජාෂි රජතුමාට ඉස්ලාමීය පණිවිඩය අරගෙන ගිය පුද්ගලයා. ඔහු ඝාතනයට ලක් වෙනවා කියලා නබිතුමා කියනවා. දැන් කියනවා සෙයිද් ඉබ්නු හාරිසාගේ අතේ තමයි කොඩිය තියෙන්නේ කියලා. සෙයිද් ඉබ්නු හාරිසා ඝාතනයට ලක් වෙනවා කියලා නබිතුමා කියනකොට නබිතුමාගේ ඇස් වලින් කඳුළු කඩන් වැටෙනවා. හේතුව මොකද්ද? සෙයිද් ඉබ්නු හාරිසා කියන්නේ නබිතුමා හදාපු දරුවා. අබ්දුල්ලා බින් රවාහා දැන් කොඩිය අල්ලගෙන ඉන්නවා රලියල්ලාහු අන්හු. ඔහුත් ඝාතනයට ලක් වෙනවා කියලා කිව්වා. හතරවෙනි සෙන්පතියා කවුද කියලා නබිතුමා මේගොල්ලෝ මක්කෙමින් ඉඳලා මදීනාවෙන් ඉඳලා යනකොට කිව්වේ නෑ. මෙතනදි තමයි අභියෝගය. නබිතුමා හතරවෙනි සෙන්පතියා කවුද කියන එක හරියටම කියන්න ඕනේ. බැරි වෙලාවත් මේ කණ්ඩායම රිටර්න් එනකොට ඒ වචනය වැරදුනා නම් අනිවාර්යයෙන්ම නබිතුමා බොරුකාරයෙක් හැටියට පත් වෙනවද නැද්ද? නබිතුමා කියනවා සයිෆුන් මින් සුයූෆිල්ලා ખાලිද් බින් වලීද්. ඔහු තමයි දැන් සෙන්පතියා හැටියට කටයුතු කරන්නේ. ඔහුගේ අතේ අල්ලාහ් දෙවිඳානෝ ජයග්‍රහණය තබා තියෙනවා කියලා මේ සිදුවීම කියලා ඉවරයි. කිලෝමීටර් 1000කට එහායින් සිදු වුණු ඒ සිදුවීම වර්ණනා කරලා ඉවර නබිතුමා දේව පණිවිඩ ටික කියලා ඉවරයි, සැල කරලා ඉවරයි. නබිතුමා සාමාන්‍ය විදිහට Tamanගේ ජීවිතේ කටයුතු කරගෙන ඉන්නකොට යුද්ධෙට ගියපු කට්ටිය හැරිලා එනවා. කුහකයින් බලනවා. ක්‍රිස්තියානි සහෝදරවරු බලනවා. යුදෙව් සහෝදරවරු බලනවා. නබිතුමා කියපු අබ්දුල්ලා බින් රවාහයි ජාෆර් බින් අබී තාලිබු සෙයිද් ඉබ්නු හාරිසයි එනවද කියලා. මෙයා බොරු කිව්වද දන්නේ නෑ කියලා. මේ තුන් දෙනාම ආවේ නෑ. පිරිස අතරින් ખાලිද් බින් වලීද් රලියල්ලාහු අන්හු මොනවද කරන්නේ? ඉදිරියට ඇවිල්ලා නබිතුමාට කියනවා යා රසූලල්ලාහ් මේ යුද්ධේ ජයග්‍රහණය අල්ලාහ් දෙවිඳානෝ අපිට තිබ්බා කියලා. මේ වචන නබිතුමාගේ වදන් මේ සියල්ලක්ම මේ මනුස්ස සමාජයට සත්‍ය කරලා පෙන්වනවා. ප්‍රාතිහාර්යය ඒක තවත් නොයෙකුත් ප්‍රාතිහාර්යයන් සිද්ධ වෙලා තියෙනවා. නමුත් අද මාතෘකාව නබිතුමාගේ වචනය හා සම්බන්ධ වාග් කෞශල්‍යයේ තිබුණු ඒ ප්‍රාතිහාර්ය ඔබ දන්නවද? නබිතුමා මදීනාවට සංක්‍රමණය වුණාට පස්සේ බද්ර යුද්ධය සිද්ධ වුණාට පස්සේ මොනවද වෙන්නේ? උමෛර් බින් වහබ් සහ සෆ්වාන් බින් උමෙය්යා කියන මේ පුද්ගලයින් දෙදෙනා නබිතුමාව ඝාතනය කරන්න කුමන්ත්‍රණ කරනවා. උමෛර් බින් වහබ් මොනවද කරන්නේ? මක්කම නුවර ඉඳලා මේ කාබා උතුම් වූ කාබා එක ඉස්සරහා සෆ්වාන් බින් උමෙය්යාට තමන්ගේ පවුල තමන්ගේ ගනුදෙනු හැම දෙයක්ම ලබා දෙනවා. මම කොහොම හරි මුහම්මද්ව ඝාතනය කරනවා කියලා. නබිතුමාව ඝාතනය කරන්නේ නැතුව මෙහෙට එන්නේ නෑ. නමුත් මට මුහම්මද්ව ඝාතනය කරලා නම් නැවත එන්න බෑ. ඔබ තමයි මගේ හැම දෙයක්ම පිවිසගෙන යනවා. උමෛර් බින් වහබ් යනවා මදීනා නුවරට. සෆ්වාන් බින් උමୈය ඉන්නවා මක්කම නුවර. යනවා. යනකොට උමර් රලියල්ලාහු අන්හු ඔහුව දකිනවා. අල්ලාහ්ගේ සතුරා ඔබ මොකටද මෙතෙන්ට ආවේ කියලා අහනවා. ඔබ ඇවිල්ලා ඉන්නවා නම් මේ ස්ථානයට කිනම් හෝ හතුරුකමක් හිංසාවක් කරන්න තමයි ඔබ ඇවිල්ලා ඉන්නේ කියලා කියනකොට කියනවා නෑ. ඔබේ භාරයේ ඉන්න මගේ දරුවව නිදහස් කරගන්න ඕනේ කියලා කියනවා. කොලර් එකකින් ඇදගෙන යන නබිතුමා ළඟට. නබිතුමා කියන උමර් අතාරින්න. අතාරින්න. එයාට එන්න දෙන්න මගේ ළඟට. නබිතුමනි කිනම් හෝ අවැඩක් මොහු කරයි කියලා කියනවා. උමර් එයාව අතාරින්න මං ළඟට එන්න දෙන්න කියලා කියනවා. කියලා. ඔබේ භාරයේ සිරභාරයේ ඉන්න මගේ පුතාව නිදහස් කරන්න. මේ ඇත්ත කියන්නේ. මොකටද මෙහෙට ආවේ? ඔබේ භාරයේ ඉන්න මගේ දරුවව නිදහස් කරගන්න කියලා කියනකොට නබිතුමා කියනවා උමෛර් ඔයයි සෆ්වාන් බින් උමෙය්‍යයි මක්කාවල කාබා එක ඉස්සරහා මාව මරන්න ප්ලෑන් කරපු එකයි ඔබේ අතේ තියෙන ඔබ ගැනයි අල්ලාහ් දෙවිඳානෝ මට පණිවිඩය පහළ කරලා ඉවරයි කියලා කියනකොට උමෛර් බින් වහබ් කියනවා අෂහදු අන්න බික රසූලල්ලාහ්. මම පිළිගන්නවා ඔබ දේව දූතයෙක් කියන එක. මම පිළිගන්නවා ඔබ ධර්ම දූතයෙක් කියන එක. මේ රහස මටයි සෆ්වාන්ටයි හැරෙන්න කිසිම කෙනෙකුට දන්නේ නෑ යා රසූලල්ලාහ්. මේ පණිවිඩය ඔබට පහළ කරා නම් අනිවාර්යයෙන්ම මේ විශ්වයම පෝෂණය කරන ඒ සුපර් පවර් එක අල්ලාහ්ගෙන් තමයි ඔබට ලැබෙන්න ඕනේ කියලා දේවදූත මුහම්මද් තුමාණන්ව පිළිගන්නවා. අල්ලාහ් දෙවිඳානෝ මේ සෑම ප්‍රාතිහාර්යයක්ම මිනිස්සුන්ට කරලා පෙන්වන්න හේතුව මොකද්ද? දේවදූතයන් එහෙම නැත්නම් ධර්මදූතයන් මාර්ගයෙන් අල්ලාහ්ගේ පැවැත්ම ස්ථිර කරන්න. නිකම් කිසිම කෙනෙකුට දඬුවම් ලබා දෙන්න බෑ. මිනිස්සු එනවා මේ ධර්මදූතයන් ඇවිල්ලා මිනිස්සුන්ට දේශනා කරනවා. මේ දේශනා කිරීම තුළින් මිනිසුන්ගේ හදවත් තුළ අල්ලාහ් ගත කරන්න ඕනේ. අනාචාරයේ හැසිරෙන්න බෑ. අරක්කු සිගරට් බොන්න බෑ. ඒ වගේම හොරකම් කරන්න බෑ. දෙමව්පියන්ට ගරු කරන්න ඕනේ. මේ දේව දූතයින් මාර්ගයෙන් අල්ලාහ් දෙවිඳානෝ මේ සමාජයට ඉගැන්වුවේ මෙවැනි ජීවිතයක් අල්ලාහ් දෙවිඳානෝ අපිටත් ලබා දෙත්වා. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا من سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. අල්ලාහ් දෙවිඳානෝ මේ ලෝකයට පැමිණි සෑම වක්තෘවරයෙක්ගේ මාර්ගයෙන්ම පෙන්නපු ස්ථිර කරපු ප්‍රධානතම සාධකය තමයි මරණින් මතු දිවියක් තියෙනවා. අපි සියලු දෙනා මේකට රෙඩි වෙන්න ඕනේ. මුස්ලිම් කෙනෙක් කියලා කියන්නේ කවුද? Tamanගේ කයෙන් හෝ වචනයෙන් තව කෙනෙකුට හිරිහැර නොකරන්න. යම් පුද්ගලයෙක් Tamanගේ කයෙන් හෝ වචනයෙන් තව කෙනෙකුට හිරිහැරයක් කරනවා නම් ඔහු මුස්ලිම් කෙනෙක්ද? නෑ. නබිතුමාගේ නිර්වචනය මොකද්ද? Tamanගේ කයෙන් වචනයෙන් තව කෙනෙකුට හිරිහැර කරන්න බෑ. මට තොප්පියක් දාගෙන මේ ජුබ්බා එක දාගෙන මුස්ලිම් කෙනෙක් කියලා කියන්න බෑ. නමුත් රියල් නියම මුස්ලිම් කෙනෙක් අවංකව මොනවද කරන්න ඕනේ? Tamanගේ කයෙන් හෝ වචනයෙන් තව කෙනෙකුට හිරිහැර නොකර අනුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරලා Tamanගේ යුතුකම් ඉටු කරන්න ඕනේ. දැන් නබිතුමාට දන්නා Taman. වෙනවා. සුරදූත ගේබ්‍රියල තමන්ගේ ඇස් ඉදිරිපිට දකිනවා. නිරය දකිනවා, ස්වර්ගය දකිනවා. නමුත් මෙහෙම ජීවත් වුණු නබිතුමා කිසිම අවස්ථාවක තමන්ගේ සමාජයේ තමන්ව පිළි නොගත්තු මුස්ලිම් වරුන් සමග කොහොමද කටයුතු කරේ? මේක තමයි ප්‍රධානතම ටොපික් එක. නබිතුමා දන්නවා තමන්ව විශ්වාස නොකරන පුද්ගලයින් ඔවුන්ට සිදුවන දේ මොකද්ද කියලා මරණින් මතු දිවියේදී. නමුත් කිසිම කෙනෙකුට බලෙන් ඉස්ලාම් ආගම පොවන්න ගියාද? ලා ඉක්රාහ ෆිද්දීන්, ඉස්ලාම් ආගම පිළිගන්න කියලා කිසිම කෙනෙකුට බල කරන්න බෑ. නමුත් අද මාධ්‍ය එහෙමත් නැත්නම් නොයෙකුත් පුද්ගලයින් මොනවද කියන්නේ? ඉස්ලාම් ආගම කඩුවෙන් ප්‍රචාරය කරන ආගමක් කියලා කියන මේක වැරදි අර්ථකථන. උතුම් කුරානයේම නබිතුමාට අල්ලාහ් දෙවිඳානෝ පණිවිඩ පහළ කරනවා නම් ඉස්ලාම් ආගමේ බලකිරීමක් නෑ කියලා නබිතුමත් ඒක කරලා නැත්තම් මුස්ලිම් වරුන් වන අපිත් කරන්නෙත් නෑ. අපිට කරන්න බෑ. ඇයි? නබිතුමාගේ ජීවිතයේ ආදර්ශය තියෙනවා. එහෙම මුස්ලිම් නොවන කට්ටියන්ට බලෙන් ඉස්ලාමයේ පොවන්න නම්, එහෙමත් නැත්නම් මුස්ලිම් නොවන පුද්ගලයින් බලහත්කාරයෙන් ඉස්ලාමයට ගන්න නම් නබිතුමාගේ ඒ ගමේ මදීනා නුවර කොච්චරනම් ක්‍රිස්තියානි ජනතාවක් ජීවත් වුණාද? කොච්චරනම් යුදෙව්වන් ජීවත් වුණාද? නබිතුමාට ආවතේව කරේ කවුද? ක්‍රිස්තියානි යුදෙව් කොළුවෙක් නෙමෙයිද? ඉස්ලාම් දහම පිළිබඳ වැරදි අර්ථකථන සමාජය තුළ ඇතිවෙන ප්‍රධානතම හේතුව මොකද්ද කියලා කිව්වොත් නියම සරල සිංහලෙන් මේ පණිවිඩේ ඒගොල්ලෝ ළඟට යන්නේ නැති එකයි ප්‍රධානතම හේතුව. දැන් බලන්න මක්කම නුවර නබිතුමාව පිටුවහල් කරනවා. පිටුවහල් කරනකොට නබිතුමා පැනලා යනවා. නබිතුමයි අබු බකර්තුමයි මේ දෙදෙනාට මදීනා නුවර යන්න මඟ පෙන්වන්නේ කවුද? මුස්ලිම් කෙනෙක්ද? මුස්ලිම් කෙනෙක් නෙමෙයි. නබිතුමාව ජීවතුන් අතර හරි එහෙමත් නැත්තම් මරලා හරි කවුරු හරි බාර දෙනවා නම් සිය ගණන් ඔටුවන්ව ලබා දෙනවා කියලා කිව්වා. අද කාලේ බෙන්ස් කාර් 100ක් 200ක් ලැබෙනවට වඩා වටිනවා. නබිතුමාව එතුමානන්ගේ ජීවිතය ආරක්ෂා කරලා ඔහුව මදීනා නුවරට ආරක්ෂිතව එක්කගෙන යන්නේ කවුද? අබ්දුල්ලා බින් උරයිකත් කියන මුස්ලිම් නොවන පුද්ගලයා නේද? එතකොට මේ මුස්ලිම් නොවන පුද්ගලයාටයි නබිතුමා අතරයි කොච්චර ලොකු ලෙන්ගතුකමක් තියෙන්න ඇද්ද? නබිතුමා කොච්චර ගනුදෙනු ක්‍රිස්තියානි සමාජයත් එක්ක කරාද? යුදෙව් සමාජයත් එක්ක කරාද? දවසක් නබිතුමා තමන්ගේ සහගාමීන් සමග යාළුවන් සමග තමන්ගේ ඒ සභාවේ ඉඳගෙන ඉන්නකොට නබිතුමා දකිනවා යුදෙව් මළගමක් යනවා. නබිතුමා නැගිටිනවා. මෙහෙම නැගිටිනකොට නබිතුමාගේ යාළුවෝ කියනවා, නබිතුමනි යුදෙව් මළගමක් යන්නේ මොකටද ඒකට රෙස්පෙක්ට් කරන්න කියලා අහනකොට නබිතුමා ඇහුවේ අලයිසත් නෆ්සන්, මනුෂ්‍ය ආත්මයක් නෙවෙයිද කියලා ඇහුවා නබිතුමා. කාගේද මේ ආදර්ශ? නබිතුමා තමන් සත්‍ය ධර්ම දූතයෙක් කියලා දැනගෙන මනුෂ්‍යයින් සමග ඔහු ක්‍රිස්තියානි වේවා යුදෙව් පුද්ගලයෙක් වේවා කොච්චර මනුස්සකමින් කටයුතු කරාද කියන එක අපි නබිතුමාගේ ඉතිහාසය පොඩ්ඩක් පෙරලලා බලන්න ඕනේ පිටු ටික. උතුම් කුරානයේ සඳහන් වෙන්නේ මොකද්ද? වලා තසුබ්බුල් ලදීන යද්උන මින් දූනිල්ලාහ්. මුස්ලිම් වරුන්ට අල්ලාහ් දෙවිඳානු අවුරුදු 1400කට කලින්ම මේ හදවතේ පැළපදියම් කරනා මොකද්ද? අල්ලාහ් හැරෙන්න නමදින දෙවිවරුන්ට පරිභව කරන්න එපා, නිග්‍රහ කරන්න එපා, බනින්න එපා කියලා. අන්න ඒ නිසා තමයි අද වෙනකන් අවුරුදු 1400ක් වෙලත් අබමල් රේණුවකින් කිසිම ශාස්තෘවරයෙකුට එරෙහිව මුස්ලිම් කෙනෙක් ඒවා විවේචනය කරලා පොත්පත් ලියන්නේ නැත්තේ. ජේසුතුමාට එරෙහිව, ජේසුතුමාගේ අම්මා මරියතුමියට එරෙහිව අබමල් රේණුවකින්වත් අවලාද නගන්නේ නැත්තේ. ඇයි? මේ ඉස්ලාමී ඉගැන්වීම සංහිඳියාව අවුරුදු 1400කට කලින් මිනිස්සුන්ගේ මුස්ලිම් වරුන්ගේ හදවත් තුළ අල්ලා පැළපදියම් කරා. මෙන්න මේ විදිහට ජීවත් වෙන එක තමයි මුස්ලිම්වරුන්ගේ ප්‍රධානතම වගකීම. ඒ වගකීම, ඒ ආදර්ශය කොහෙන්ද ලබා දෙන්නේ? මේ තියරිය ප්‍රැක්ටිකලි දේවදූත මුහම්මද් තුමාණන් ප්‍රායෝගිකව කරලා පෙන්නනවා. යුදෙව්වෙක් වුණත් ඔහුත් මනුස්සයෙක් කියන එක. අර අබ්දුල්ලා බින් උරයිකත් එයා නබිතුමාව අල්ලලා දුන්නා නම් ඒ රටේ හොඳ පොහොසත් පුද්ගලයෙක් හැටියට ජීවත් වෙන්න තිබුණා. නමුත් නබිතුමාව ආරක්ෂිතව මුස්ලිම් නොවන කෙනෙක් මදීනා නුවරට එක්කගෙන යනවා නම් නබිතුමාගේ ගනුදෙනු ඔහුත් එක්ක කොහොම තියෙන්න ඇද්ද කියන එක අපි මදක් කල්පනා කරලා බලන්න ඕනේ. ශ්‍රී ලාංකීය පුද්ගලයින් හැටියට, ශ්‍රී ලංකාව තුළ ජීවත් වන මුස්ලිම්වරුන් හැටියට අද වර්තමානයේ අපිට අතිශයින්ම වැදගත් මාතෘකාවක් තමයි සහජීවනය කියලා කියන්නේ. සෑම ආගමකටම ගරු කරන්න ඕනේ. සෑම ආගමක ශාස්තෘවරයෙකුට අපි ගරු කරන්න ඕනේ. කිසිම කෙනෙකුගේ හැඟීම් වලට පහර ගහන්න හොඳ නෑ. නබිතුමා කිසිම අවස්ථාවක කරේ නෑ. අපි දේවදූත මුහම්මද් තුමාණන්ව අනුගමනය කරන පුද්ගලයින් හැටියට මේ රට තුළ සාමය, සමගිය, සහජීවනය ස්ථාපිත කරන්න ප්‍රමුඛ ස්ථානය ලබා දීලා පුරෝගාමීන් හැටියට කටයුතු කරන්න අල්ලාහ් සුබ්හානහු වතාලා අප සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, වාසනාව ලබා දෙත්වා. අකූලු කෞලි හාදා වස්තග්ෆිරු.